මම නම් හිතන් ඉන්නේ ගගනගාමියෙක් වෙන්න. ඕ වෙරි ගුඩ්. අන්න හොඳයි. ඔයා එතකොට හඳට යන්නද හිතන් ඉන්නේ? නෑ මිස්. හැමදාම හඳට යන එකේ මං හිතන් ඉන්නේ ඉරට යන්න. තමුසේ මහා මෝඩයන්නේ තරිඳු. ඉරට ගියාම තමුසේ ඔය පිච්චිලා මැරෙන්නේ තරිඳු. ඒ ඉතින් දවල්ට ගියොත්නේ මම ඉරට යන්නේ රෑට. හරි හරි හරි. දැන් ඒක ඇති. අපි දැන් වෙන දෙයක් ගැන කතා කරමු. ඔය පොඩියට ඉන්න ළමයා නැගිටලා කියන්න බලන්න ඒකදේශීය පක්ෂියෙක් ගැන. ආ ටීචර් කැහිබෙල්ල. ආ බොහොම හොඳයි. තව එක්කෙනෙක් කියන්න බලන්න. ඔය ළමයා කියන්න බලන්න. ඇයි උගේ අම්මා? දැන් ඇති. දැන් මේ මං අහන අන්තිම ප්‍රශ්න තුන. මේ ප්‍රශ්න තුනට උත්තර දෙනවා බලන්න. දන්න කෙනෙක් නැගිටලා. හරි. පළවෙනි ප්‍රශ්නේ. මේ ලෝකෙ මැව්වේ කවුද? දෙයියෝ. බොහොම හොඳයි. දෙමින්දු පුතා බොහොම හොඳයි. දෙන්නම් උඹට. හරි. දෙවෙනි ප්‍රශ්නේ. අයිසැක් නිව්ටන්ගේ ඔළුවට ඇපල් ගෙඩිය වැටුනහම ඔහු කිව්වේ මොකක්ද? බුදු අම්මා. දෙමින්ද පුතා මේ හොඳයි කිව්වහම ඕනට වඩා දඟලන්න හදන්න එපා. නවත්තන්න ඔක්කොම. හරි. මේ තමයි තුන්වෙනි ප්‍රශ්නේ. ඒ කියන්නේ අවසාන ප්‍රශ්නේ. ඕගොල්ලන්ගෙන් අහන මේ ප්‍රශ්නේ කොමඩි ප්‍රශ්නයක්. හරිද? ඔන්න අම්මෙකුයි තාත්තෙකුයි ඉන්නවා. ඒ අම්මටයි තාත්තටයි ළමයි 29ක් ඉන්නවා. දැන් 30 වෙනි ළමයා හම්බෙන්න ඉස්පිරිතාලේ ඉන්නේ. එතකොට ඒ අම්මා ඒ තාත්තට පොඩි රහසක් කියනවා. මොකද්ද ඒ රහස? මට සමාව යම් මචං. හරි. දන්න කෙනෙක් ඉන්නවනම් අත උස්සලා කියන්න ඕනේ. තෝ ඕකෙන් ආයි මට ඇන්නොත් තොගේ ඕක කඩලා මං හපලා විසික් කරලා දානවා. මට හම්බෙච්ච ජරාම පන්තිය මේක. මං මේක ප්‍රින්සිපල්ට අනිවාර්යෙන් කම්ප්ලේන්ට් කරනවා. සර් මුන්ගේ පන්තිය තමයි සර් ජරාම පන්තිය. මූ හැමදාම බැලුවොත් මට නෝට්. මූ හැමදාම නිදි සර්. ආ එහෙමද? ඔව් සර් පොඩ්ඩක් බලන් චෙක් කරලා මෙයා මත්ද්‍රව්‍ය පාවිච්චි කරනවද දන්නේ නෑ. ආ මං බලා ගන්නම් උඹ ගැන. හරි මිස් මං උඹ ගැන බලා.